සුබ දවසක් ඔයාලා හැමෝටම L2 production විතින් අරන් එන තවත් exciting Adobe Premiere tutorial එකකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්න යන effect එක travel කරන කෙනෙක්ට එහෙම නැත්නම් travel video edit කරන කෙනෙක්ට ගොඩක් වටින effect එකක් වෙයි. ඉතින් මේ effect එක ඔයාගේ travel video එක වෙනමම level එකකට අරන් යන්න පුළුවන්. සුපිරිම වැඩක් වෙනවා. මොකද සමහර ඔයගොල්ලෝ දැකලා ඇති travel videos වල underwater scene එකකදී අපිට ඇහෙන මියසික් ට්‍රැක් එක අන්ඩර්වෝටර්, ඒ කියන්නේ අපිට වතුර ඇතුලේ ඉද්දි ඇහෙන විදියට සවුන්ඩ් ඉෆෙක්ට් එක හදලා තියෙනවා. ඉතින් ඒ විදියට කොහොමද ඔයගලන්ගේ මියසික් ට්‍රැක් එක අන්ඩර්වෝටර් ඉද්දි අපි වතුර ඇතුලේ ඉද්දි කොහොමද අපිට ඇහෙන විදියට හදන්නේ කියන එක ගැන තමයි අද අපි කතා කරන්නේ. එහෙනම් අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා ටියුටෝරියල් එකට යමු. මම ලහිරු ලියනගේ. හරි, මම මගේ ප්‍රොජෙක්ට් එක හදාගෙන තියෙනවා. ඒ වගේම මම මේකට මට අවශ්‍ය කරන ක්ලිප් එකත් මම මේකට ඉම්පෝර්ට් කරගෙන තියෙනවා. මෙතනින් මම මගේ ක්ලිප් එක මුලින්ම සිලෙක්ට් කරගන්නවා ඩබල් ක්ලික් කරලා. ඊට පස්සේ සෝස් මොනිටර් එකෙන් මට අවශ්‍ය තැන් දෙක මම මේකේ සිලෙක්ට් කරගන්නවා. ඒතර මම කලින් සිලෙක්ට් කරලා තියෙනවා. ඉතින් මම මේක අයින් කරගන්නවා. හරි, දැන් ඔයගලන්ට පුළුවන් මේක අපිට අවශ්‍ය තැන දෙන්න. මේ හරියේ මම I එක ප්‍රෙස් කරා. ඒතර මට මගේ ස්ටාර්ට් පොයින්ට් එක ආවා. ඊට පස්සේ මම මගේ එන්ඩ් පොයින්ට් එක ඔය එක ප්‍රෙස් කරලා මාක් කරගන්නවා. මෙන්න මේ හරියෙන්. ඊට පස්සේ මම මගේ වීඩියෝ ක්ලිප් එක මගේ ටයිම්ලයින් එකට ඇදලා දානවා. ඊට පස්සේ ටයිම්ලයින් එක මම පොඩ්ඩක් විශාල කරගන්නවා මට අවශ්‍ය විදියට. ඊට පස්සේ මම මේකට කරන්නේ මගේ ඔඩියෝ ට්‍රැක් එක මම මේකට ගෙනත් දානවා. හරි. දැන් අපි මුලින්ම අපේ වීඩියෝ ක්ලිප් එක පොඩ්ඩක් ප්ලේබැක් කරලා බලලෙමු කොහොමද කියලා. ඉතින් මේක ලස්සන්ට තියෙනවා. හරි, දැන් මට කරන්න තියෙන්නේ මෙතන අපි ඉෆෙක්ට් පැනල් එකට ගිහිල්ලා මෙතන මම ටයිප් කරනවා low pass කියලා. low pass කියලා ටයිප් කරපුවම ඔයගලන්ට පේනවා audio effects කියන කැටගරි එක යටතේ low pass කියන ප්ලගින් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ප්ලගින් එක මම ඇදලා මේ මගේ audio clip එකට මම දාගන්නවා. ඊට පස්සේ මගේ effect control වලට මම යනවා. effect control වලට ගිහපුවාම ඔයගලන්ට පේනවා ඇති මෙතන default cut off එක ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ default මේ plugin එක ඔයගොල්ලෝ ඇදලා දාපු ගමන් මේ plugin එක apply වෙලා තියෙන්නේ 1495 කියන hertz එක ඇතුලේ. ඉතින් අපි ආයෙ පොඩ්ඩක් අහලා බලමු කොහොමද මේ අපේ track එක තියෙන්නේ කියලා. හරි, දැන් ඔයගොල්ලන්ට ඒක ඇහුනම ඔයගොල්ලන් දැන් තේරෙනවා ඇති මෙතන පොඩි ඉෆෙක්ට් එකක් මේ අපේ ඔඩියෝ ක්ලිප් එකට වෙලා තියෙනවා. ඉතින් මෙතෙන්දි මම කරන්නේ මගේ මෙතන කට් ඔෆ් එක මම මුලින් 20000කට වගේ දාගන්නවා. දැන් අපි ඔඩියෝ ට්‍රැක් එක ආයෙ අපි ප්ලේ කරලා බලමු. දැන් අපේ ඔඩියෝ ක්ලිප් එක ආපහු සාමාන්‍ය තිබ්බ විදියටම තියෙනවා. ඉස්සෙල්ලාම අපේ ඉෆෙක්ට් එක ඇප්ලයි කරන්න ඕන ස්ටාර්ට් පොයින්ට් එක මම මෙතනින් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් හරි, මෙන්න මේ හරියෙන් වගේ මම මගේ ස්ටාර්ට් පොයින්ට් එක මම සිලෙක්ට් කරගන්නවා. හරි, ඊට පස්සේ කට් ඔෆ් කියලා තියෙන තැන ඔයගලන්ට පේනවා ඇති මෙතන පොඩි අයිකන් එකක් තියෙනවා ස්ටොප් වොච් එක. අන්න ඒක මම ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතනින් මගේ key frame එක effect control panel එකේ හැදුනා. දැන් ඊළඟට මම ආයෙ තව frames කිහිපයක් ඉස්සරහට ගෙනියනවා. හරි, මෙන්න මේ හරියේදී මම මගේ ඊළඟ end point එක මෙතනින් තියනවා. ඉතින් මෙතෙන්දී මම ආයෙ තව key frame එකක් add කරගන්නවා. add කරලා මම මගේ මෙතන hertz ගාන IC එකට අඩු කරනවා. හරි, දැන් අපි ප්ලේ කරලා බලමු මුලින් ඉඳන් කොහොමද අපිට මේ ඔඩියෝ ක්ලිප් එක ඇහෙන්නේ කියන එක. හරි, ඉතින් ඔයගලන්ට දැන් තේරෙනවා ඇති කොහොමද මේ ඉෆෙක්ට් එක වැඩ කරන්නේ කියන එක ගැන. ඉතින් මේක ඉෆෙක්ට් එක හරි සරලයි. ඉතින් මේක තමයි මේ වැඩේ කරන්න පුළුවන් ලේසිම විදිය. තව ප්ලගින්ස් කිහිපයක් තියෙනවා අපිට ඒව පාවිච්චි කරලත් කරන්න පුළුවන්. නමුත් ඒක අපිට ඒ ප්ලගින් එකත් එක්ක අපිට ප්ලේ කරන්න තියෙන
දේවල් වැඩි. ඒක නිසා මේක තමයි සරලම විදිය ඔයගලන්ට ලේසියෙන්ම අන්ඩර්වෝටර් ඉෆෙක්ට් එකක් ඔයගලන්ගේ මියුසික් ට්‍රැක් එකට ඇඩ් කරගන්න පුළුවන් ලේසියෙන්ම. හරි, මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගත්තා නම් ඔයගලන්ගේ තවත් යාළුවන්ට බලන්න, මේක ෂෙයා කරන්න, ලයික් කරන්න, ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුතෙන් එන හැම ටියුටෝරියල් එකක්ම ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. අපි ආයේ ලබන සතියේ අලුත් ටියුටෝරියල් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.